අදන හොඳටම පරක් වෙනවා බබා. සතියක් ඔෆිස් කියන්නේ. ටක් ඉන්නකෝ. ඇයි ඔෆිස් එකේ කවුරුරි බලන් ඉන්නවද? නැතුව? දැන් මං එනකන් ෂුවර් එකට මගේ බලාගෙන හිටි. Boss, boss, mama kubi boss lamyo. Then koma to office yano kuto last Sunday ang doon niya ba? Em kuto. Husband ke penumen tama ni, wife kyan tiyan nika. Sen. Ande ande. Viraj, how's the treatment end na? Dari pal. මට හරි පාළුයි ළමයෝ මට හරි පාළුයි ළමයෝ ඔන්න පහුගිය දවස් ටිකේම මස් මාළු කාපු හන්දා මං අද හැදුවේ කරවල බැරි දැක්කද පවිත්‍ර අපේ මම්මීගේ ලෝභකම හරි හරි උඹලා වගේ මට ඇවිදලා එන්න පුළුවන්ද බං මම ලෙඩා දුක නොය ඈ තොපි ඔක්කොම එක වගේ හාපෝ මේ උණු වතුරද බං මේවා නාන්න පුළුවන්ද ඇල් වතුර නේද උඹම නේද මහ ලොකුට කෑ ගැවේ වතුරෙන් එමෙන් යා කියලා කෝ වතුර කෝ මං කොච්චර නම් කතා කළාද හා හා කී කී ඇඳේම හිටියා ඒ ටිකට වතුර නෙවිලා. ඉතින් බං ගෑස් ඉවර නම් එළිය ලිපක් බඳලා වතුර හැදියක් උණු කරගන්න තිබ්බා නේද? මෙච්චර පොල් අතු තියෙනවා. හ්ම්. තොපි ඔක්කොම එක වගේ. නාපංකෝ ඇල් වතුර. මොකෝ මෙමෙ? අද උදේ පන්දර මිසයිල් ප්‍රහාරයක්ද? ඕවා ඉතින් සාමාන්‍ය දේවල්නේ. දූ. මූණ හොදගෙන මේ පැත්තට එන්න. අද අපි පිට්ටු හැදුවා. දූ කන්න ආසයිනේ. අනේ අම්මේ. මං කන්නාසයි කියලා දැනගෙනද කොහෙද ග්‍රේස් ඇන්ටිත් මේ පිට්ටු හදලා. එහෙනම් අපි ඔක්කොගෙම කටියද පිට්ටු. අනේ උඹ කට වහගනින්. දෙන්න ආන්ටි මං ඔක් කරන්න. නෑ නෑ. දුගින් උදේ කෑම කන්නකෝ. අනේ පිට්ටු ටික සීතල වෙනවා. දෙන්නාන්ටි මටෝ පුරුදුයි राजकारण अड़पाड़ी
එදා මොකද අන්තිමට මොනේ මට මතක නැහැ. වැඩේ නම් හොඳට ගියා. ඒත් අපේ සයිමන් පුතා දන්නේ නැද්ද මේගොල්ලෝ කැමති උනේ චර්ච් වෙඩින් එකටනේ. මේ මගේ අතින් මොන හරි වචනයක් කියන්න වැරදුන්නේ නැහනේ මට මතක නැහැ අන්තිම වෙනකොට. එම විශාලිත යමක් උනේ නැහැ. දන්නේ නැද්ද ඉතින් අර අර ෆැමිලි ෆොටෝග්‍රාෆ් එක ගන්න වෙලේ. ඔව්. දන්නේ නැද්ද මේ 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 බොඩි බැලන්ස් එක ටිකක් අවුට් ගිහිල්ලා දන්නේ නැද්ද? මම බිමට වැටුණාද? තකන්න. නෑ නෑ නෑ. එතකොටම අර නිමල් ශාන්ත පුතාද කවුද ඇවිල්ලා අල්ලගත්තනේ. කරුමෙට අරයක ඇවිල්ලා ෆොටෝ එක ගත්තානේ. ඉන්නේ ලැජ්ජාවයි. ඉන්නේ ලැජ්ජාව. ෆොටෝ එක ආපුවාම බලාගන්න බැරි. ආයිත් නම් බොන්නේ. පිස්සු කතා කරනවද? That's over no mean. නෑ නෑ. මං කිව්වේ මේ මේ මගුල් ගියල් වල. අද ඉතින් මගුල් ගයක් නෑනේ. මටත් පොඩ්ඩක් ගානක් වැඩ කරා. යමුද පොඩ්ඩක්. යම් සූර්ය බණ්ඩාර මාමා හැලපු වගයක් ගෙනලා තිබුණා කන් අම්මේ මේ අල්මාරි මෙහෙ තියෙද්දි මං සාරිය කරේ යන මට තියෙනවා එහෙ පොඩි අල්මාරිය පොඩි එකක් නෙමෙයි දුටෝ නම් මේක අරන් යන්න මොකෝ මේක තිබුණයි කියලා අපිට ප්‍රයෝජනයක් තියෙනවෙ දැන් ඒක දුග්ගේ ගෙදරනේ මගේ විතරක් නෙමෙයි මගේ මහත්තයාගේ ඔව් ඒක ඇත්ත ඔය දෙන්නගෙම තමයි ඒ හින්දා ඔය දෙන්නට නිදහසේ ජීවත් වෙන්න ඉඩ තියෙන්න ඕනේ අපි විතරක් නෙමෙයි නේ අම්මේ ආන්ටිලා තින්න එපා මම මේ දූට කියන්නේ ඔය මහ මිනිසුන්ට ගයක් හොයා ගන්න කියන්න ඕනේ මං කියන්ට කියලා කියනවා නෙමෙයි ඒ බව ඇඟෙන්ට අරින්න ඕනේ නැත්තම් ඉතින් ඔය දෙන්නටත් නිදහසක් නැහැනේ අනේ අම්මේ අපි කොහොමද එහෙම කියන්නේ කොහොමුණත් දැන් එයා මගේ නැන්දම්මල මාමල නංගිල මල්ලිලානේ ඒක ඇත්ත ඒ නෑදෑකන් හිතවත්කම් ඔක්කොම තියෙන්න ඕනේ ඒ වුණත් ඕගලන්ටත් නිදහසක් තියෙන්න දෙපෑ තාත්ත බොහොම මහන්සියෙන් වෙරවීරියෙන් ඔය ගෙවල් හැදුවේ උඹලට දරුවන්ට නැතුව මුළු පවුලක් ජීවත් කරවන්න නෙමෙයි අම්මට ග්‍රේස් නෝනේ පොලට ගියා ආහා මයි දුවට පින් සිද්ධ වෙනවා දැන් දවස් 4ක් වැසිකිලි ගියේ නෑ මේක දිව්‍ය ඖෂධයක් පුතේ මට සූර්ය බණ්ඩාර වෙන්දට ගේනවනේ මොකෑ පුතේ සූර්ය බණ්ඩාර වෙන්දට ගේනවනේ සුජාතලා මොනරාකල දැන් නෑ ඉන්නේ කලුතර ඔව් මං ඒත් බැලුවා අම්මා කෑ ගහන්නේ කා එක්කද කියලා ගස් ලබු ගෙඩියක් ගෙනලා දුන්නා බඩ වේලලලු ඔය බොරු ග්‍රේස් අන්නසි ගෙනාව නම් කියයි අන්නසි කන්න ආසාවෙන් හිටියයි කියලා අනේ පව් හා මං එන්න මයන්න අම්මේ කෑලා කපලා ගේන්නද අම්මා කනවේ අයිස් පීටි දාන්න එපා දැන් කපලා ගෙනින් කෑලා කන්න
Was kad giyal? Hari ko mahansi. Ya, ene. Ba. Taw tiyak nimu. Dawal kaam ekra haida? Kantoru vena kelle kaam ekak genawa. Ekana maru. Man hitanne adgune de puru. Hari. Amma. Oh. Bus ekak nada? Ne. Three wheel ekak. මගුල් තුලා කටිතු ඉඳ අපිට මේ වැඩේ අතපසු වුණානේ. ඒක තමයි බඩත් ටිකක් ආව. මොකද අර කෝච්චි ලෝක පටලවගෙන තියෙන්නේ. මිනිහා තේරුම් ගන්න බැරි අපූරු හාදෙක් නේ. කොච්චර කෑවත් බීවත් මිනිහට තියෙන්නේ බොහොම අපූරු උණු වෙන හදවතක්. ඒ අනුකම්පාවෙන් තමයි ඔය කටිත්තත් පටලවගෙන තියෙන්නේ. දරුවෝ 3 දිනකුත් එක්ක. මිනිහා උන්ට හරි ආදරේ. උනුත් මිනිහට වහ වැටිලා. ඔව් ඉතින් ඕකට තමයි පවුලක් කියන්නේ. හැමෝම එකට ආදරෙන් බැඳිලා ඉන්නවා නම් ඕක තමයි පවුල. මොකද අපි මඩපාලි හැම කියන්නේ? අනේ කෙල්ලගේ සිරියාවන්ත හිනාවට මුළු ගේම පිරිලා. කොහොමුණත් පවිත්‍ර දුව ඔය පවුලට ලැබි. විරාජ් එක තරහ වෙලා හිටපු කාලේ උනත් මිස ෆර්නැන්ඩෝලට කවදාකවත් මොකුත් කියලා නැහැ. රජුණා බැලන්ස් මිනිස්සෙක් නේ. තව පොඩ්ඩෙන් අපි මහා පවක්නේ කරගන්නේ අපි තරහ වෙලා. මම මේ ඕක කියන්න දිව නැවුවා විතරයි. God save us.